වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔබ සියලු දෙනා ආයුබෝවන් කියලා අදත් පිළිගන්නවා. අද Photoshop පාඩමෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Marquee tool එක සහ Lasso tool එක පිළිබඳවයි. ෆොටෝ එකක් එඩිට් කරන බොහෝ අවස්ථාවන් වලදී එම ෆොටෝ එක එඩිට් කර ගැනීම සඳහා ඒ අදාළ ඉමේජ් එකේ යම්කිසි කොටසක් සිලෙක්ට් කර ගැනීමට සිදු වෙනවා. ඉතින් මේ සිලෙක්ෂන් එක ලබා ගැනීම සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් ප්‍රධානම ටූල් වර්ග දෙකක් තමයි Marquee tool එක සහ Lasso tool එක. ඒ නිසා මේ tools දෙක ඉතා වැදගත් tools දෙකක් ලෙස හඳුන්වන්න පුළුවන්. මේ tools ගැන කියලා දෙන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක මත click කරලා all notifications on කරලා තියාගන්න අමතක කරන්න එපා. එවිට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ mobile phone එකට ගෙන්න ගන්න පුළුවන්. මේ tools ගැන කතා කරන්න blank document එකක් ලබා ගන්නවා. ඒ සඳහා මම create new කියන එක මත click කරලා photo කියන එකේ default photo size එක භාවිතා කරනවා. ඉන්පසුව control 0 press කරලා මේන canvas එක screen එකට fit වෙන පරිදි විශාල කරගන්නවා. අපි මුලින්ම Marquee tool එකෙන් පටන් ගමු. Marquee tool එක ලබා ගන්න වම් පසින් තියෙන toolbar එකේ මෙන්න මේ ස්ථානයේ rectangular Marquee tool එක තියෙනවා. ඒ මත click කරගෙන සිටීම තුළින් ලබාගත හැකි සියලුම Marquee tools මේ ආකාරයට display වෙනවා. ඉතින් මෙතනදී මම මුලින්ම rectangular Marquee tool එක ලබා ගන්නවා. ඉන්පසුව tool options bar එකට ගිහිල්ලා මෙතන right click කරලා reset tool කියන එක ලබා දෙනවා. මීට පෙර මේ Marquee tool එක වෙනස් කරගෙන තියෙනවා නම් මම නැවත සැරයක් මේ tool එක reset කරගන්නවා. ඉන්පසුව මෙන්න මේ විදිහට mouse point එකේ හැඩය වෙනස් වෙනවා. Tamanට rectangle එකක් draw කරන්න අවශ්‍ය ස්ථානයේ mouse point එක click කරගෙන මේ විදිහට drag කිරීම තුලින් rectangle එකක් draw වෙනවා. ඉතින් මෙතනදී Tamanට අවශ්‍ය නම් square එකක් නිර්මාණය කරන්න ඒ සඳහා ඔයාලට keyboard එකේ shift key එක භාවිතා කරන්න පුළුවන්. මේ අවස්ථාවේදීම shift key එක press කළ විට හරියටම සමචතුරස්‍රයක් ආකාරයට නිර්මාණය කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් square එකක් අවශ්‍ය නම් shift key එකත් සමග draw කරන්න ඕනේ. එහෙම නැත්නම් shift key එක නිදහස් කරලා සාමාන්‍ය පරිදි මේ විදිහට draw කරන්න. ඉතින් rectangle එක draw කරලා mouse click එක ඇතෑරියාට පසුව මෙන්න මේ අයුරින් selection එකක් වැටලා තියෙනවා. ඒ වගේම mouse point එක මේ selection එක තුලට අරගෙන යද්දී mouse point එකේ හැඩය වෙනස් වෙනවා. මේ අවස්ථාවේදී mouse click කරගෙන Tamanට අවශ්‍ය ඕනම ස්ථානයකට canvas එක සීමාව තුල මේ selection එක drag කිරීමට හැකියාව ලැබෙනවා. මෙහිදී drag වෙන්නේ selection එක පමණයි. canvas එක තුල තියෙන pixels drag වීමක් සිදු වෙන්නේ නැහැ. ඒ වගේම මේ selection එකෙන් ඉවත් වීමට අවශ්‍ය නම් මේ selection එකේ සීමාවෙන් බාහිරට mouse point එක අරන් ගිහිල්ලා බාහිර ස්ථානයක click කරන්න. එවිට පහසුවෙන්ම selection එකෙන් ඉවත් වෙන්න පුළුවන්. ඊළඟට අපි මේ Marquee selection tool එක භාවිතා කරලා පුංචි ගෙයක් නිර්මාණය කරලා බලමු. ඉතින් ගේ නිර්මාණය කර ගැනීම සඳහා මම මෙන්න මේ වාගේ rectangle එකක් මුලින්ම draw කරනවා. ඒ වගේම මේ rectangle එක අපිට තවදුරටත් manipulate කරන්න ඕනේ. ඒ සඳහා ඔයාලට මේ tool option bar එකට ගිහිල්ලා බැලුවොත් මේ Marquee tool එකේ තව options කීපයක් තියෙනවා. එකක් තමයි add to selection කියන එක. අනිත් එක subtraction from selection කියන එක සහ intersect කියන options ටික. ඉතින් මෙතනදී මේ tool option bar එක භාවිතා කරලා මේවා ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් keyboard shortcuts භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ add to selections කියන එක සඳහා ඔයාලට පුළුවන් සාමාන්‍ය පරිදි selection tool එක active වෙන අවස්ථාවකදී shift key එක භාවිතා කරන්න. shift key එක press කළාට පස්සේ ඔයාලට පේනවා ඇති add to selection කියන එක on වෙනවා. ඒ වගේම shift key එක off කළාට පස්සෙ add to selection එක off වෙනවා. ඒ වගේම alt key එකත් සමග subtract කියන option එක active වෙනවා. ඒ අනුව mouse point එකේ හැඩයත් ඔයාලට පේනවා ඇති minus sign එකක් ඇවිල්ලා තියෙනවා. මේ අනුව keyboard shortcuts භාවිතා කිරීම ලේසි පහසු වෙනවා. ඉතින් මම මෙතනදී මේකට add කරගන්නවා chimneyයක්. ඒ සඳහා මම shift key එකත් සමග මෙන්න මේ ආකාරයට මෙතනදී chimneyයක් add කරගන්නවා selection එකට. එවිට මගේ selection එක තවදුරටත් multiply වුණා. ඒ වගේම මට මෙතනදී window එකක් ඉවත් කරගන්න ඕනේ. ඒ සඳහා මම subtraction එක භාවිතා කරනවා. subtraction එක භාවිතා කරලා මෙන්න මේ ආකාරයේ window එකක් ඉවත් කරගන්නවා. ඒ වගේම මට door එකකුත් මෙතන ඉවත් කරගත යුතුයි මේ selection එකෙන්. ඒ සඳහා මම නැවත සැරයක් subtraction එක භාවිතා කරලා මෙන්න මේ අයුරින්
තුලින් ඩෝ එකක් ඉවත් කරගන්නවා. ඉතින් මෙතනදී හරියටම මෙන්න මේ බොටම් ලයින් එකට සෙට් වෙන්න උවමනා නැහැ. හේතුව මේ ස්ක්වයර් එකෙන් බාහිරව තියෙන්නේ ඔක්කොම අපි සිලෙක්ෂන් එකට භාවිතා නොකරපු සීමාව නිසා අපිට පුළුවන් මේ එළියට පවා මේක අරගෙන යන්න. ඒ අනුව මෙන්න මේ ආකාරයට අදාළ කොටස කැපී ඉවත් වෙනවා. දැන් අපිට පුළුවන් මේ සිලෙක්ෂන් එකට යොදපු කොටස වෙනමම බලා ගන්න. ඒ සඳහා මට කීබෝඩ් ෂෝට්කට් එකක් විදිහට Q භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම quick selection කියන එක තමයි ඉන්න අදහස් කරන්නේ. ඔයාලට මෙන්න මේ වම් පසින් තියෙන tool bar එකේ edit quick mask mode කියන option එක භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් Q press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ tool එක තමයි on වෙන්නේ. ඒ වගේම අපේ selection එක ප්‍රමාණය ඉතුරු වෙලා අනිත් කොටස වෙනත් පැහැයක් බවට පත් වෙලා තියෙනවා. නැවත සැරයක් Q press කර ගැනීම තුලින් ඔයාලට සාමාන්‍ය පරිදි selection එක ලබා ගන්න පුළුවන්. දැන් මම මේ ලබාගත්තු selection එකට color එකක් apply කර ගැනීමට අවශ්‍යයි. මේ සිලෙක්ෂන් එකට කලර් එකක් ලබා දීම සඳහා මම මුලින්ම foreground color කියන තැනට ගිහිල්ලා Tamanට අවශ්‍ය කරන foreground color එකක් ලබා ගන්නවා. ඉතින් ගෙදර සඳහා apply කරන්න සුදුසු color එකක් ඔයාලා ලබා ගන්න. මම මේ අවස්ථාවේදී මෙන්න මේ වගේ maroon color එකක් භාවිතා කරනවා. භාවිතා කරලා okay කියලා ලබා දෙනවා. ඒ වගේම මේ color එක apply කර ගැනීමට ප්‍රථම අලුතෙන් layer එකක් ලබා ගන්නවා. මේ layer එක තුල තමයි මම color එක apply කරන්නේ. ඊට පස්සේ edit කියන මෙනුවට ගිහිල්ලා fill කියන එකට යනවා. fill කියන එකේ මෙතන contents විදිහට තියෙන එක foreground color විදිහට select කරගන්නවා. ඊට පස්සේ okay කියලා ලබා දෙනවා. එවිට මම අරගත්තු foreground color එක මගේ selection එක තුලට apply වෙනවා. ඒත් මතක තියාගන්න background layer එකේ නෙමෙයි මම ලබාගත්තු අලුත් layer එකේ. ඊළඟට මේ selection එකෙන් ඉවත් වීම සඳහා බාහිර click කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ default mode එකේ සිටිනවා නම් විතරක් මේ selection එකෙන් බාහිර click කළාට පසුව deselect වෙනවා. එහෙම නැතුව ඔයාලා මෙන්න මේ mode එකක් active කරගෙන තියෙනවා නම් ඔයාලට මේ selection එකට එකතු වීමට හෝ subtract වීම සඳහා මේ action එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ නිසා වඩාත්ම සුදුසුයි මෙන්න මේ default mode එකේ තියලා keyboard shortcuts මගින් ඔයාලට subtraction එක එහෙම නැත්නම් add කර ගැනීම ආදී වශයෙන් ඒ options ක්‍රියාත්මක කරනවා නම්. එහෙම නැත්නම් ඔයාලට මේ deselection එක කර ගැනීම සඳහා ලේසිම shortcut එකක් මම කියලා දෙන්නම්. ඒ තමයි control එකත් සමග D press කරන්න. එතකොට බොහොම පහසුවෙන් අපිට පුළුවන් මේ selection එකෙන් ඉවත් වීමට. ඊළඟට මට අවශ්‍යයි මේ ස්ථානයේ හඳක් ඇඳ ගන්න. මේ හඳ සඳහා මම elliptical marquee tool එක භාවිතා කරනවා. ඒ සඳහා මේ tool එකේ drop down එක අරගෙන එහෙම නැත්නම් ඔයාලට පුළුවන් keyboard එකේ shift එකත් සමග M අකුර press කරගන්න. ඒ අනුවත් මෙතන තියෙන මේ list එකේ තියෙන tools මාරු කරගන්න පුළුවන්. elliptical marquee tool එක active කරගෙන මේ අවස්ථාවේදී මෙන්න මේ ආකාරයට ellipse එකක් නිර්මාණය කරනවා. නමුත් මට මේ අවස්ථාවේදී හරියටම circle එකක් විදිහට තියෙන්න ඕනේ නිසා මම shift key එක භාවිතා කරනවා. එතකොට circle එකක් ආකාරයට මේක draw කරගන්න හැකියාව තියෙනවා. ඉතින් Tamanට අවශ්‍ය පරිදි circle එක draw කරගන්න පුළුවන්. ඔයාලා circle එක draw කරගන්න පටන් ගත්ත ස්ථානයේ වැරදි නම් මේ circle එක draw කරලා අවසන් කිරීමට ප්‍රථම keyboard එකේ space bar එක press කරන්න. දැන් ඔයාලට පුළුවන් circle එක move කරන්න. move කරලා මෙන්න මේ විදිහට ඒ circle ආකාරයට තියෙන selection එක Tamanට අවශ්‍ය ස්ථානයට position කරලා මේ selection එක අවසන් කරන්න. ඉතින් මෙතනදිත් මට පූර්ණ හඳක් නෙමෙයි අවශ්‍ය හඳ භාගයක්. ඉතින් ඒ නිසා මම ඒ සඳහාත් අලුත් layer එකක් ලබා ගන්නවා. අලුත් layer එකක් ලබා ගැනීම සඳහා මෙතනදී new layer tool එක මත click කරනවා. ඉන්පසුව මේකට මට color එකක් apply කළ යුතුයි. මේ color එක apply කර ගැනීම සඳහා මම මෙතනදී swatches කියන panel එකට ගිහිල්ලා swatches panel එකේ grayscale කියන එකට ගිහිල්ලා මම මෙන්න මේ grayscale එක භාවිතා කරනවා. ඉන්පසුව කලින් වගේම edit menu එකට ගිහිල්ලා fill එක අරගෙන foreground color එක select කරලා okay කියලා ලබා දෙනවා. එවිට මෙන්න මේ වගේ මගේ හඳ grey color එකකින් fill වුණා. දැන් මම මේ selection එක move කරනවා තරමක් පහළට. මෙන්න මේ ආකාරයට move කරලා මට මේ කොටස කපලා ඉවත් කරගන්න ඕනේ. ඒ සඳහා ඔයාලට cut එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් keyboard එකේ delete එකක් දෙන්න පුළුවන්. මතක තියාගන්න moon එක තියෙන layer එක තමයි මම දැන් select කරගෙන සිටින්නේ. ඒ නිසා මම keyboard එකේ delete button එක press කරනවා. එවිට මෙන්න මේ portion එක කලින් තිබ්බ circle එකකින් ඉවත් වුණා. ඒ වගේම control D එකක් press කරලා මම selection එකෙන් ඉවත් වෙනවා. ඉතින් ඔයාලට මේ draw කරන යම්කිසි හැඩතලය ඔයාලා දන්න length එකකින් සකස් කරගත යුතු නම්
ඒ සඳහා ඔයාලට මෙන්න මේ style කියන drop down එක අරගෙන fix ratio එහෙම නැත්නම් fix size කියන options දෙක භාවිතා කරලා සිදු කරන්න හැකියාව තියෙනවා. නමුත් මට මේ අවස්ථාවේදී මට fix size එකක් හෝ fix ratio එකක් අවශ්‍ය නැහැ. මම free hand මේ drawing එක කරන්නේ. ඒ නිසා මට මේ options දෙක දැනට භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට අපි lasso tool එක භාවිතා කරන්න ඉගෙන ගමු. lasso tool එකේදීත් මෙන්න මේ වාගේ ඒ tool එක මත click කරගෙන සිටීමෙන් lasso tool එකේ තියෙන අනිකුත් tools ලබා ගන්න පුළුවන්. ඒ වගේම shift එකත් සමග L අකුර භාවිතා කිරීම තුලින්ද keyboard short එකක් විදිහට අපිට මේ lasso tool එක තියෙන අනිකුත් options භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මේ අවස්ථාවේදී lasso tool එක භාවිතා කරලා මේ නිවස සඳහා තනකොළ පිට්ටනියක් ඇතුළත් කරන්න මම සූදානම් වෙන්නේ. ඒ සඳහා මම තරමක් canvas එක කුඩා කර ගන්නවා. ඒකට මම keyboard shortcut එක විදිහට control minus භාවිතා කරනවා. එවිට canvas එක මගේ screen එකකින් තරමක් කුඩා වෙනවා. ඉතින් මම lasso tool එක active කරගෙන සිටින අවස්ථාවේදී මෙන්න මේ ස්ථානයේ පටන්ගෙන මේ විදිහට Tamanට අවශ්‍ය පරිදි තනකොළ බිස්ස ආයුතු ප්‍රමාණය නිර්මාණය කර ගන්නවා. ඒ වගේම selection එකෙන් බාහිර සිටින පරිදි මේ විදිහට මම බාහිරින් mouse pointer එක අරගෙන ගිහිල්ලා නැවත සැරයක් මේ ස්ථානයේදී මෙන්න මේ විදිහට නිවසට සම්බන්ධ කරලා මගේ mouse click එක අතාරිනවා. එවිට ඔයාලට පේනවා ඇති මෙතනින් ආරම්භ කරලා මේ ස්ථානයට ඇවිල්ලා අවසන් කළා. ඒ වගේම මේ ස්ථානයට අවසන් කරපු ගමන් automaticallyම මෙයා ආරම්භක සහ අවසන් ස්ථානය fill කරගෙන මේ සීමාව සම්පූර්ණයෙන්ම සිලෙක්ෂන් එකට යොදා ගන්නවා. ඉතින් මේ ග්‍රාස් එක සඳහාත් මම අලුත් ලේයර් එකක් භාවිතා කරනවා. ඒ වගේම මේ ලේයර් එකට කලර් එකක් ලබා දෙන්න ඕනේ. ඒ සඳහාත් මම swatches panel එකට ගිහිල්ලා CMYK කියන group එක යටතේ තියෙන මෙන්න මේ කලර් එක භාවිතා කරනවා. Tamanට කැමති කලර් එකක් මෙතනදී ඔයාලගේ රුචිකත්වයේ පරිදි තෝරගන්න. මම මේ අවස්ථාවේදී foreground color එක විදිහට අරගන්නවා. ඒ වගේම කලින් වගේ edit එකට ගිහිල්ලා fill color එකේදී foreground select කරලා okay කරන්නත් පුළුවන්. මම මේ සඳහාත් keyboard shortcut එකක් භාවිතා කරනවා. ඒ තමයි alt key එකත් සමග backspace key එක. ඉතින් මෙතනදී අපිට බොහොම පහසුවෙන් මේ selection එක foreground color එක භාවිතා කරලා fill කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඊළඟට control D භාවිතා කරලා selection එකෙන් ඉවත් වෙනවා. ඊළඟට මම lasso tools වල polygon lasso tool එක අරගන්නවා. polygon lasso tool එක භාවිතා කරලා මෙන්න මේ වාගේ shape එකක් නිර්මාණය කරනවා. ඒ මගින් මම මේ ගෙට වහලයක් ලබා දෙන්න සූදානම් වෙන්නේ. ඉතින් මෙතනදී polygon lasso tool එක භාවිතා කරලා roof එකක් නිර්මාණය කරන්න යන්නේ. මෙහිදී polygon lasso tool එක ක්‍රියාත්මක වෙන්නේ අපි pointers mark කළාට පසුව ඒ pointers අතරේ එයා line එකක් draw කරගන්නවා. ඉතින් මට මෙතනදී එක point එකක් mark කරලා ඉන්පසුව මෙන්න මේ ස්ථානයට ඇවිල්ලා තව point එකක් mark කරනවා. ඉන්පසුව මේ ස්ථානයේදී තව point එකක් සහ අවසානයට මේ ආරම්භක ස්ථානයට කිට්ටු වෙන්න mouse point එක ගිහිලා click කළාට පසුව selection එක close කරගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති Tamanට කැමති shape එකක් මේ සරල රේඛා මාර්ගයේ නිර්මාණය කර ගැනීම සඳහා polygon lasso tool එක භාවිතා කළ යුතුයි. ඉතින් මම මේ සඳහාත් අලුත් layer එකක් ලබා ගන්නවා. මේ layer එක මම roof කියලා නම් කරනවා. ඉතින් ඔයාලා layers ගොඩක වැඩ කරද්දී මතක තියාගන්න layers වල නම් යෙදීම ඉතාමත් වැදගත් වෙනවා. මම මේ layer එක grass ලෙසත්, මේ layer එක moon ලෙසත්, ඒ වගේම මේ layer එක house ලෙසත් නම් කරනවා. ඉතින් මේ roof කියන layer එක select කරලා swatches panel එකට ගිහිල්ලා මේ roof එකට යොදා ගැනීම සඳහා මම foreground color එකක් select කරගන්නවා. ඒ වගේම alt එකත් සමග backspace press කරලා මේ selection එක fill කරගන්නවා. ඉතින් අපි මේ වෙන වෙනමම shape එක සඳහා වෙන වෙනමම layers භාවිතා කිරීමේ ඉතාමත් වැදගත්කමක් තියෙනවා. ඒ තමයි ඔයාලට වොමනා ඕනම වෙලාවක මේ single layer එකක් තවදුරටත් manipulate කර ගැනීමට edit කර ගැනීමට හැකියාව තියෙන නිසා. ඉතින් මේ roof එක move කරන්න අවශ්‍ය වුණොත් ඔයාලට පුළුවන් move tool එක active කරගෙන මේක move කරන්න. හැබැයි මතක තියාගන්න මුලින්ම selection එකෙන් ඉවත් වෙලා ඉන්න control D press කරලා selection එකෙන් ඉවත් වෙනවා. එවිට move tool එක active වෙනවා. ඉන්පසුව ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයට Tamanට ගැළපෙන පරිදි මේ roof එක move කරගන්න. ඒ වගේම මේ chimney උස වැඩි කියලා හිතෙනවා නම් මේ chimney උස අඩු කර ගැනීම සඳහා house layer එක select කරලා කලින් වගේම rectangular marquee tool එක අරගෙන මෙතනදී Tamanට උස අඩු කරගන්න ඕනේ ප්‍රමාණය select කරලා delete key එක press කරන්න. එවිට ඔයාලට පුළුවන් ඒ අදාළ layer එකේ කොටසක් කට් කරලා ඉවත් කරන්න. ඒ වගේම control D භාවිතා කරලා selection එකෙන් ඉවත් වෙන්න.
ඉතින් මේ විදිහට මාකී ටූල් එක භාවිතා කරලා ජියෝමෙට්‍රික් ෂේප්ස් නිර්මාණය කරගන්න පහසු වෙනවා වගේම Lasso tools භාවිතා කරලා free form shapes නිර්මාණය කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ tools දෙකම combine කර ගැනීම තුළින් ඔයාලට ගොඩක් complex shapes නිර්මාණය කරගන්න සහ selection එකක් යොදා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මම විශ්වාස කරනවා අද පාඩමේදී කතා කරපු Marquee tool එක සහ Lasso tool එක පිළිබඳව ඔයාලට තේරෙන්නේ නැති කියලා මේ පිළිබඳව තවදුරටත් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පහලින් තියෙන comment section එකේ ඇතුළත් කරන්න. ඒ ප්‍රශ්න වලට පිළිතුරු සැපයීමට මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දෙන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.